LTTE එකට ආදර්ශයක් සැපයුවේ කවුද? ජනතා විමුක්ති පෙරමුණ. ඔය අනුර ඇතුළු කණ්ඩායම. මේ ජීවමාන බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්නේ මේ මහනුවර සෙන්කඩගල පුරවරේ. මේකේ රත්තරන් ටිකයි දළදාවයි විනාශ කරන්න බෝම්බ ගැහුවේ කවුද ඉස්සෙල්ලම? ඉතින් මේ මිනිහා සිංහල කතා කරාට හැඟුමක් නැත්තම්, මලක් පහනක් පූජා කරන්නේ නැත්තම්, පිරිත් නූල ගලවලා විසි කරනවා නම් ඒ උන් මිථ්‍යා දෘෂ්ටිකයෝනේ. ඉතින් ඒ වැරද්ද නිවැරදි කරලා, ඒක වැරද්ද කරේ ජනාධිපති කෙනෙක් රනිල් වික්‍රමසිංහ නෑ. ඒ වැරද්ද නිවැරදි කරේ වර්තමාන ජනාධිපති රටේ භාරකාරත්වය දරන අනුර කුමාර මහා මහේන්ද්‍ර ප්‍රසාදනී අනුර කුමාර දිසානායක මැතිතුමා. ඉතින් එතුමාට අපේ සමස්ත රටේ ගෞරවය, සිංහල දෙමළ මුස්ලිම් කියන මේ ජන වර්ගයාගේ ආගම් වශයෙන් ගත්තොත් බෞද්ධ, කතෝලික, ඉස්ලාම්, හින්දු කියන මේ සිව් ආගමේම ප්‍රසාදය, ප්‍රශංසාව පුද කරනවා..